Hi guys, ඔයාලා මේක දුරන්නේ apps.lk YouTube channel එකත් එක්ක. ඉතින් මම දැන් මට කතා කරන්න යන්නේ කොහොමද ඔයාලා කැමතිම ඔයාලගේ WhatsApp එකේ ඉන්න යාළුවන්ගේ කැමතිම status එකක් ඔයා දාලා දිනවනේ. ඒක ඔයාලට ඉල්ලන්නේ නැතුව ඔයාලට ඒක ලබා ගන්න පුළුවන් ක්‍රමය. ඒ කියන්නේ ඒ status එක download කරගන්න පුළුවන් ක්‍රමයක්. ඉතින් මම කියලා දෙන මේ app එක download කරගත්තට පස්සේ ඔයාලට පුළුවන් ඔයා කැමතිම status එකක් එහෙම නැත්නම් photo එකක් ඒක තියෙන වීඩියෝ එකක් ඕනම එකක් ඔයාලට download කරගන්න පුළුවන්. app එක හරහා. ඉතින් ඔයාලා my YouTube channel අලුත් කෙනා අනිවාර්යෙන් පල්ලා තියෙන subscribe button එක subscribe කරන්න මතක ඇතුලේ පැත්තේ තියෙන bell icon එක click කරන්න. එතකොට තමයි මම දැන් අලුත්ම වීඩියෝ notification එක මාර්ගයෙන් ගෙන ගන්න පුළුවන්. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් ඔයාලා මුලින්ම කරන්න ඕන ඔයාගේ යාළුවෙකුගේ තියෙන status එක. ඔයා මුලින්ම ඒක බලන්න ඕනේ. බැලුවට පස්සේ පුළුවන් ඔයාට කිසිම ප්‍රශ්නයක් නැතුව download කරගන්න. ඉතින් ඔයාලා මේ විදිහට වගේ WhatsApp එකට ගිහලා ඒ status වලට ගිහලා ඒක හරහා ගිහලා ඔයාගේ කැමතිම status එක මෙන්න මේ විදිහට click කරන්න. ඊට පස්සේ ඔයාලට මේ විදිහට load වෙලා ඔයාලට ඒ status එක බලන්න පුළුවන්. බැලුවට පස්සේ ටික වෙලා බලලා මෙන්න විදිහට back කරන්න. ඊට පස්සේ මම කියලා දෙන විදිහට මම Play Store එකට මුලින්ම යන්න. Play Store එකට ගිහලා මම මේ search කරලා තියෙන විදිහටම save status video download and status save කියලා search කරන්න. මම පල්ලා link එක දාලා තියෙන ඒක හරහා ගිහලා ඔයාලා පුළුවන් app එක download කරගන්න. ඉතින් යාළුවනේ මම මේ app එක දැන්නම download කරගෙන තියෙන ඊට පස්සේ මේක open කරගන්නවා. open කරගත්තට පස්සේ මෙන්න මේ වගේ interface එකක් තමයි පේන්නේ. ඉතින් යාළුවනේ මේක ඔයාලට කිසි දෙයක් කරන්න දෙන්නේ නැහැ. මේක download කරගෙන කිසිම දෙයක් setup කරන්න දෙයක් නැහැ. මෙතනින් තියෙන status කියලා ඔයාලට මෙන්න මේක උඩ එකපාරක් ක්ලික් කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතනින් ඔයාගේ status එක ඔයා ක්ලික් කරපු වීඩියෝ එක මෙන්න මෙතනින් download වෙලා තියෙනවා. ඔයාගේ business account එකක් තිබ්බත් ඒක මෙන්න මෙතනින් ගිහලා මේ change කරලා ඒක business account එකේ තියෙන එකක් වුණා download කරගන්න පුළුවන්. මේ තියෙන status එකේ වීඩියෝ එක. ඉතින් ඔයාලා ඒක උඩ මේ විදිහට එකපාරක් ටික් එකක් දාලා ඔයාලට පුළුවන් download කියන icon එක උඩ එකපාරක් ක්ලික් කරලා ඊට පස්සේ ඔයාගේ gallery එකට එහෙම නැත්නම් ඔයාගේ photos videos තියෙන gallery එකට මේක upload වෙනවා. ඉතින් යාළුවා මේ විදිහට පුළුවන් ඔයාලට මේක මේ විදිහට click කරලා ඔයාලට පුළුවන් මේ වීඩියෝ එක බලන්න. බලලා ඊට පස්සේ ඔයාලට කැමති නම් download කරගන්න පුළුවන්. ඉතින් යාළුවනේ ඊට අමතරව මේක මේ විදිහට එකක් select කරලා මේ ඔක්කොම එකපාර ඔයාලට select කරන්න ඕන. මෙතන select all කියලා option එකක් දීලා තියෙනවා. ඒක හරහා select all දීලා ඔයාලට පුළුවන් මේක ඔක්කොම එකපාර download කරගන්න. ඉතින් යාළුවා මේ වීඩියෝ හොඳයි කියලා හිතනවා අනිවාර්යෙන් like කරන්න comment කරන්න. वीडियो में तवत उड़ना शेयर करना मैं यूट्यूब चैनल सब्सक्राइब करना अनिवार्य सब्सक्राइब करना मदद बेल आइकन क्लिक करना मन वीडियो नोटिफिकेशन मैं वीडियो बेल भूमिस्तुति शुभ शुभ दिवस එවැනි වටිනා තොරතුරු කාටත් කලින්ම දැනගන්න දැන්ම අපේ YouTube channel එකට subscribe කරන්න. ඒ වගේම කුඩා සීනුවේ බුවත් අලුත් වීඩියෝස් දාපු ගමන් ඔබට දැනගන්නත් පුළුවන්.